සුබ දවසක් කියලා මගේ යාළුවෝ හැමදෙනාම අදත් SL World Tech YouTube channel එකට මම වෙනදා වගේ සාදරයෙන් පිළිගන්නවා. හරි යාළුවෝ මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලා නොදන්න දෙයක් ගැන. ඒ තමයි ඔයාලා භාවිතා කරන, භාවිත කියන්නේ use කරන Samsung phone එක create කරන්න කොහොමද කියලා තමයි මම කියලා දෙන්නේ. ඒකේ quality බලන විදිය හැමදේම මම ඔයාලා පුංචි වීඩියෝ ක්ලිප් එකකින් පෙන්නන්නම්. හරි යාළුවෝ නෑ වැඩි කතා නොකර වීඩියෝ එකට. වීඩියෝ එන්න කලින් යාළුවනේ ඔයාලා මාව subscribe කරලා නැත්නම් ඊට තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට ඇවිත් තියෙන bell icon එක click කරන්න ඕනේ. ඒකට තමයි මම දාන වැදගත් වීඩියෝ ඔයාලා ගාඩම notification එකක් ආකාරයෙන් ගන්න පුළුවන්.